ක්‍රිස්තුපූර්ව 3 හෝ 4 වන කාලේ වාගේ බොහොම ඈත කාලයක පවා ප්ලේටෝ කියලා තියෙනවා මේ උගත් මිනිසුන් දේශපාලනයට සම්බන්ධ නොවීම නිසා ප්‍රතිවිපාක විඳින සිද්ධ වෙන්නේ නූගතුන් අතින් උගතුන්ට පාලනය වීමට සිදුවීමයි කියලා. උගතුන් දේශපාලනයට පත් කරගත්තේ නැති වුනහම නූගතුන්ගෙන් උගතුන්ට පාලනය වෙන්න වෙනවා. ඒ කියන්නේ සමහර ලාවට ශිෂ්ඨ මිනිසුන්ට කලාකාරයන්ට පාලනය වෙන්න වෙනවා සත්තුන්ගෙන්. සත්තුන් අර ගහන්නේ මිනිසු ගහන්නේ නෑනේ. මිනිසු ආද කරනෝ මිනිසු රණ්ඩු වෙනෝ. හැබැයි මිනිසු හපා කන්නේ නෑනේ. එතකොට නූගතුන්ගෙන් පාලනය වෙනවා කියන එකට උත්තරේ තමයි දැන් කියනවනේ මේ තියෙන ප්‍රජාතන්ත්‍රවාදී කියලා. මට මතකයි ඇමති කෙනෙක් කියලා තිබුණා හමුදාව අපේ පොලිසිය අපේ නීතිය අපේ. ඒකට කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදෙද ඒකාධිපතිවාදෙද මෝඩකමද අටපාස් නෑ. ඊළඟට එක්කෙනෙක් කියනවා චන්ද කාලේ වේදිකාගින් තියෙන එක මිනිස්සු මැරෙන එක ස්වභාවිකයි. ඒතර ස්වභාවික මිනිස්සු මැරෙන එකට ඒකට කියන්නේ ස්වභාවික මිනිස්සු මැරෙන එක චන්ද කාලේ ස්වභාවිකයිද? එහෙම තමයි කියන්නේ. තව එක්කෙනෙක් කියනවා මේ අපේ පුතාට ලැම්බෝගිනියක් නෙමෙයි මම හෙලිකොප්ටරයක් කරන් දෙනවා. මට ගෙවල් තියෙනවා ලෝකෙ වෙන රටවල් වල පහක්. කුස පොත්ත පිට පොත්තට ඇලිච්ච කොල්ලෝ. ටියුෂන් පන්තියේ බත් මුලක් ගේන්නේ නැති කොල්ලෝ. බඩගින් ඉන්නේ උන් ඉන්නකොට උන් ඡන්දෙ දුන්නම හතර විලැජ්ජ නැද්ද එහෙම කියන්නේ? හතර විලැජ්ජ නැද්ද එහෙම කියන්නේ? පාර්ලිමේන්තු ඉන්න අයගෙන් 94 දෙනෙක් ඉන්නවලු ඕ ලෙවල් අසමත්. නූගතුන්ගෙන් පාලනය වෙන්නේ නැද්ද? මේක මන්නේ බුද්ධි කවතර මන්ත්‍රවරයා කියලා තිබුණේ. 94 දෙනෙක් ඉන්නවලු ඕ ලෙවල් අසමත්. එතකොට අපි ගෙයක් හදනකොට හොඳ වඩුවෙක් හොයනවා. අසනීපයක් වුණාම විශේෂඥ වෛද්‍යවරයෙක් හොයනවා. අධ්‍යාපනයේදී හොඳ ඉස්කෝලයක් හොයනවා. චිත්‍රපටයකදී හොඳ චිත්‍රපටයක් බලනවා. හැබැයි දේශපාලනයේදී හොයන්නේ නැහැ නේ ඒක. විශේෂඥ හොයන්නේ නැහැ නේ. අපි හොයන්නේ අයියා අතගානේ කෙන තොයියා උම්මදෙනේ කෙන හොම්බරතල්නේ කෙන එයා තමයි තෝරන්නේ. උම්ම එකක් දුන්නා නම් වැඩේ ගොඩ. මූණ අත ගෑවා නම් වැඩේ ගොඩ. අපි විශේෂඥ තෝරන්නේ නැහැ නේ. ඒකයි මේ පීඩා විඳින්නේ. දැන් මම කැමති එන්නට මේ කිව්ව දේවල් මේ බලන්න. ආණ්ඩුවෙන් ලක්ෂ 10ක් දුන්නා ලක්ෂ 20ක් දුන්නා ප්‍රශ්න කතා කළා උදව් කළා ණය දුන්නා නාට්‍යශාලා හැදුවා. ලැජ්ජයි ඒවා කලාකාරයෝ කියන කතාවද? දෙන්න ඕනි තමයි. අතින් දුන්නේ ගෙදරින් දුන්නේ බැංකු පොතෙන් අරන් දුන්නේ දෙන්න ඕනි. මම හිතනවා කලාකාරයන්ට වඩා මේ වෙලාවේ නිර්භීත ප්‍රකාශයක් කරලා තිබුණා අපේ ගෞරවනීය හාමුදුරුවෝ කෙනෙක්. හාමුදුරුවෝ කියලා තිබුණා අපිව වැඩම්මුවා තමයි අපිට අස්ත පරිස්කාරය දුන්නා තමයි සැලකුවා තමයි. ඉතින් මහත්වෝ ජනතාවගේ සල්ලිනේ හාමුදුරුවෝ නිර්භීතයි කලාකාරයන්ට වැඩිය මේ වෙලාවේ. තව ප්‍රකාශයක් කිව්වා ඒ තමයි මේ මෛත්‍රී ගැන දන්නේ දන්නේ කියලා. 18 වෙනි සංශෝධනය ආවේ නැත්තම් කොහොමත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ජනාධිපති අපේක්ෂකයා මෛත්‍රී තමයි. තුන්ගිනිව තවිල්ලන්න බෑනේ. එහෙනම් ඉල්ලන්නේ මෛත්‍රීනේ. දන්නේ කුක්කු පැටියා දන්නවා. එහෙනම් ඉල්ලන්නේ මෛත්‍රී තමයි. අනිත් එක මේ කලාකරුවන්ට වාර්ණ දාන්නේ නැහැ කියලා කිව්වහම ඩග්ලස් සිල්වර්ධන මහත්මයා මං අක්ෂරය කියලා චිත්‍රපටියක් කරා තාම පෙන්න ගන්න බෑ. එක වචනයක් ඔබ කතා කරා දේ වාර්ණය ගැන. සුලගෙන ෆිල්ම් එකක චිත්‍රපටයක් කළා. එක වචනයක් කතා කළා දේ ගැන. කලාකරුවා කියලා මං විශ්වාස කරන්නේ රසිකයා නොරවටන කෙනෙක්. නවකතාකාරයා කියන්නේ පාඨකයා නොරවටන කෙනෙක්. කලාකාරයා කියන්නේ ජාතිවාදීෙක්වත් ආගම්වාදීෙක්වත් නෙමෙයි. මේ සාකච්ඡාව අහගෙන හිටපු වතුකරේ ද්‍රවිඩ සහෝදරයෙක්ගේ උතුරේ ද්‍රවිඩ සහෝදරයෙක්ගේ මුස්ලිම් සහෝදරයෙක්ගේ හිතරේ දුනා නම් මේ කණ්ඩායම වෙනුවෙන් මට සමාව වෙන්න. කරුණාකරලා සමාව වෙන්න. කරුණාකරලා සමාව වෙන්න. මොකද ඔබට ප්‍රකාශයන් සමහරක් කරේ බස්නාහිර පළාතේ සංස්කෘතික කේන්ද්‍රයේ සභාපති මදුමාදව මහතුමා. ඒක පදවියක්. ඒ පදවියක් ධර්මයෙන් තමයි ප්‍රකාශ කරේ. සරච්චන්ද්‍රට අනෝජඩ ගැහුවා වගේම මදු කිව්වනම් එහෙම ලක්ෂ්මන් ඔයාට ගහපෙකටත් මම විරුද්ධයි. ඒ මැරයාගේ හොම්බ තලන්න ඕනි තමයි. ඒ මැරේ අත්තන කොට ගන්න ඕනි තමයි කියලා මම ඔබට ගරු කරනවා. ඔබ කිව්වේ නෑ එහෙම. අනිත් පැත්තෙන් සල්මන් ඛාන් ගේනාමනේ ගේන්න දෙන ජෝන් සීනාව. ඇයි අහුවෙන අහුවෙන කාර ගහන්න? කවුද අර මගදී අහලා තිබුණලු ඒ සල්මන් නැවිල ඔබට ඡන්දේ නෑනේ බං කියලා.
ඒ සල්මන් ඇවිල්ලා ඌට ඡන්දේ නැහැනේ කියලා මං අහන්නේ මේ විහිළු කරන රට වෙනස් කරමු අටවෙන්දර වෙනස් කරමු අටවෙන්දර වෙනසකට යමු මේක තවදුරටත් වෙනස් කරේ නැත්තම් 2022 අගෝස්තු දක්වා මේකේ ඉඳ වෙන බව මේ සියලු දෙනා මතක තියාගන්න 2022 ඔබේ වයස ගණන් හදලා බලන්න 2022 වෙද්දි හුඟක් දෙනෙක් නේ පණා පැන්න මාත් නේ මේවා කියන්න කෙනෙකුත් නේ 2022 ඒකත් තියයිද නැද්ද දන්නේ නේ ඒකත් කාට යයිද දන්නේ නේ මේ මොහොතේ වෙනසක් කරමු අටවෙන්ද මේක වෙනස් කරමු දුප්පත් මිනිස්සු වෙනුවෙන් වෙනස් කරමු අහිංසකයෝ වෙනුවෙන් වෙනස් කරමු පුරවැසියෝ වෙනුවෙන් වෙනස් කරමු එදාට පිනී හිටමු පාන්දරම ඡන්ද පොල්ටියම් මේක වෙනස් කරලා එතනින් පස්සේ අවසන් කරන්න ඒ ආණ්ඩුව වැරද්දක් කරනවා එදාටත් අපි ඒ ආණ්ඩුවට විරුද්ධව පිනී හිටන බව අවසාන වශයෙන් කියන්න කියලා